කුසල් ගාමා YouTube channel එකෙන් මං අද ඔය කට්ටියට පෙන්වන්න යන්නේ කොරඩෝ බීච් එක. මේ තියෙන්නේ බීච් එක. මේ ළමයි බෝල ගහනවා. මේ අද ඔය කට්ටියට පෙන්වන්න යන්නේ ටූරිස්ට්ලා දැන් මේ වෙලාවේ නම් ගොඩක් පැමිණිලා ඉන්නේ නෑ. මොකද කට්ටිය ඔක්කොමලා ගිහිල්ලා ඉන්නේ. මේ අපි ආවේ හවස් භාගයේදී. දැන් මේ ළමයි සෙල්ලම් කරනවා. කට්ටිය බෝල ගහනවා. මේ රටේ කට්ටිය සීසල් කට්ටිය. මේ තියෙන්නේ එහා පැත්තේ තියෙන ටුවරිසම් හොටෙල් තියෙන්නේ. අර පේන්නේ ටුවරිස්ට් හොටෙල් වෙන්නේ. ඔය කට්ටියට පේන්න බලන්න අර කෙළවරේ වෙන්නේ ටුවරිස්ට් හොටෙල්. මේ දිගටම තියෙන්නේ ටුවරිස්ට් හොටෙල් තියෙන්නේ. අර්සලින් අයිලන්ඩ් කියන්නේ ටුවරිස්ට් අය මේක අයිලන්ඩ් එකක්. තනිකර හොටෙල් තමයි තියෙන්නේ මේකේ. අර එහා පැත්තෙත් තියෙන්නේ අයිලන්ඩ් එකේ සමහර කොටස් තමයි තියෙන්නේ. ඒ වගේ හොටෙල් තමයි තියෙන්නේ එහා පැත්තේ. එහාට පේන්නේ නැති වුණාට.